වෙනකන් බලන් ඉන්න. ඒක තමයි මාත් මේ බැලුවේ. විමලාවති දුවගෙන එනවා මේ පැත්තට. පුතන් මේ පාරක් මොනවා හරි ලෙඩකට පැටලිලාද දන්නේ නෑ. විමලාවති. ඇයි? අනේ බුදුහාමිනේ බලන්න. අපේ කුරුල්ල කරගෙන තියෙන දේ. ඇයි මොනවද කරලා තියෙන්නේ? ඉස්සරහා ගෙදර මාත්‍රෙකට පියෙන් ඇදුණා. පියෙන් ඇදලා? නෑ ඔව්. දැන් ඉඳ ගන්න. අනේ බුදු මහත්තයෝ බලන්නකෝ මට. බලන්න ආවේ. මට කොච්චර කරදර තියෙනවද මේක තවත් ගින්දර මට දෙනවා නේද? මේ අපේ පුතා එහෙම එතන ඉඳලා තියෙනවද? අනේ නෑ මේ වැරදි මහත්තයෝ. නෑ අපේ එකා මේ කරලා තියෙන්නේ. මට තියෙන කරදරේ. වෙන කවුරුත් ආවේ නෑ අක්කේ. ඌ විතරයි හිටියේ. ඒකට කමක් නෑ. පොලිසියට කට උත්තර දෙද්දි ඔයා කියන්න ඉස්සරහ ගෙදර කොල්ල එතන හිටියම කියලා. ඌ දුවන්න හැදුවා කියලා. නෑ නෑ. ඌ කනිෂ්ඨ මල්ලිව අල්ලගත්තේ කියන්නේ. දේශානි ඔයා හදන්නේ මෙතනත් හැමදාම අවුල් කරන්නද? ඇයි අර අහිංසක කොල්ලව මේකට ගාව ගන්නෙ? අහිංසක කොල්ලා? ඌ හොඳ අහිංසක. ඌ ගන්නලා තමයි මල්ලිට පිහියෙන් අයින් ඇත්තේ. මේ දේශානි ඔයාගේ මල්ලිට පිහියෙන් යන එකාට පස් දෙනෙක් එකතු වෙලා ගැහුවා මතක නැද්ද? ඔයාගේ මල්ලි පස් දෙනෙක් එක්ක එකතු වෙලා ඌට ගහලා එද්දි ඌ කඩුවක් අරන් එනකොට පැනලා ගියා. මේ දර්ශන, ඔයා මේකට අත දාන්න එපා. මගේ මල්ලිට පිහියෙන් එන්නේ. අනේ මල්ලි පණ අදිනවා. මං ඕකට ගෑවිච්ච එකෙක්වත් ඉතුරු කරන්නේ නෑ. නේ ඔයා ඕන එකක් කරගන්න දේශානි. ඔයා මං කිව්ව විදිහට සාක්ෂි දෙන්න. ඔයාට නම් මහා පුදුම වෛරයක් ඒ කොල්ලත් එක්ක තියෙන්නේ. අපි ඕකට ඕකව ගාව ගන්න ඕනේ. මට තේරෙනවනේ? මහ මාරකයක් පැනලා තියෙනවා.